බන් එකක් ගන්නවා. ඒක කපා ගන්න ඕනේ ඉස්සෙල්ලා. ඊට පස්සේ Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? මොනවා ගෝවද කොහෙද දැම්මා? මුතු හත් මුතු දෙයියනේ. අර තෙල් එක දැක්කද? නෑ නෑ, ඒක මේ තෙල් එකේ අවුලක් නෙමෙයි. ඒක තෙල් වර්ගයේ සීන් එකක් තියෙන. ඒ කියන්නේ කළු පාට තෙල් එකක් තියෙන ඕවා හදන්නේ මේ ගල් අඟුරු පාවිච්චි කරලා. ඉතා ගුණදායී. ඔයාලා කියන්නේ අහලා නැත්තම් ගිහිල්ලා බලන්න, Google කරලා බලන්න. ඔබ දන්නවද ලංකාවේ 90.13ක් වීඩියෝ එක බලලා ලයික් එකක් දාලා ෆලෝ සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. ඒ කියන්නේ අත රිද, ඒ කියන්නේ අමාරුවක් තියෙනවා. ඒ කියන්නේ මේ අත දැන් ඔහොම දැන් ඔහොම පල්ලෙහාට ගිහිල්ලා ක්ලික් කරන්න බෑ. කුහකයෝ. අනේ සෝරි, කුහකයෝ නෙමෙයි ඉතින් මේ ඔයාලටත් වැඩ ඇතිනේ නේද? කමක් නෑ. ඒ කියන්නේ වීඩියෝ එක බැලුවා නම් ඉතින් සාධාරණයක් කරන්න අපිටත් ඉතින් අපිත් ගොඩ එන්න හදන්නේ ඉතින්. මොකක් හරි කරගෙන. ඒ හින්දා මේ ඔයාලා ඉතින් Facebook එකේ නම් ඉන්නේ මේ පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා. මගේ YouTube නාලිකාවේ මේ ගිහිල්ලා ඒක ක්ලික් කරලා මේ ඉතින් ඔයාලට වීඩියෝ වලින් පෙන්වන්න බෑ කරන විදිහ. ඔයාලා දන්නවනේ මේ වීඩියෝ එකේ ලින්ක් එක ක්ලික් කරලා මේ මොකද්ද යන්න නාලිකාවට ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයා Facebook එකේ නම් ඉන්නේ ෆලෝ කරන්න. ප්ලීස්.